සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලව මෙකැනිකල් ලයිෆ් YouTube channel එකට motor controlling වීඩියෝ මාලාවේ ඊළඟ වීඩියෝ එක අද අපි මේ විදිහට කතා කරමු. මේ වීඩියෝ එකෙන් මම ඔයාලත් එක්ක කතා කරන්නේ DOL circuit එකක් පිළිබඳ. DOL කියන එකේ තේරුම තමයි direct on line circuit කියන එක. එහෙමනම් අපි දැන් බලමු DOL circuit එකක් කොහොමද අඳින්නේ? ඒකට අවශ්‍ය උපකරණ මොනවද? ඒක ක්‍රියා කරන්නේ කොහොමද කියන එක පිළිබඳව. මම මේක කතා කරන ක්‍රම දෙකකට පළවෙනි ක්‍රමය උපකරණ ටික අරගෙන කතා කරනවා. ඒ වගේම උපකරණ වලට අදාළ සංකේත භාවිතා කරලා පරිපත සටහන අඳින්නේ කොහොමද කියන එක පිළිබඳවත් කතා කරනවා. එහෙනම් අපි බලමු කොහොමද ඒක කරන්න කියලා. අපි මුලින්ම බලමු අපිට අවශ්‍ය වෙන උපකරණ ටික මොනවද කියලා. සර්කිට් එක අඳ ගන්න කලින් අපිට අවශ්‍ය වෙනවා 4V MCB එකක්. ඔයාලට මෙතන පේන්නේ 4V MCB එකක්. මේක යොදාගන්නේ පේස් 3ට සහ නිව්ට්‍රල් එකට. ඊට පස්සේ ඔයාලට මෙතන පේනවා ඇති ඕවර්ලෝඩ් එකක් අපි භාවිතා කරනවා. මේක තර්මල් ඕවර්ලෝඩ් එකක්. ඊට පස්සේ අපි භාවිතා කරනවා කන්ටැක්ටර් එකක්. මේක ප්‍රධාන උපාංගය තමයි කන්ටැක්ටර් එක. ඔයාලට මෙතන පේන ඇති මම කන්ටැක්ටර් එක ගන්නවා. ඊට පස්සේ 3 phase motor එක. මම මේ විදිහට 3 phase motor එක සටහන් කරගන්නවා. ඊට පස්සේ අපි බලමු අනිත් උපකරණ මොනවද කියලා. ආයේ අපිට ඕන වෙනවා single phase ඒ කියන්නේ 2 pole MCB එකක්. ඊට පස්සේ අපිට ඕන වෙනවා push button දෙකක්. මේකෙන් එක push button එකක් පාවිච්චි කරන්නේ පරිපථය සක්‍රිය කරන්න. ඒ වගේම අනිත් push button එක පාවිච්චි කරන්නේ පරිපථය අක්‍රිය කරන්න. මේ විදිහට මේකට රතු පාට එක පරිපථය අක්‍රිය කරන්නත් කොළ පාට එක පරිපථය සක්‍රිය කරන්නත් අපි පාවිච්චි කරනවා. අපිට තව අවශ්‍ය වෙනවා ඉන්ඩිකේටර් දෙකක්. මේ ඉන්ඩිකේටර් දෙක අපි පාවිච්චි කරන්නේ රතු පාට ඉන්ඩිකේටර් එක පාවිච්චි කරන්නේ පරිපථයේ ක්‍රියා විරහිත නොකරන අවස්ථාව හඳුනා ගන්න. ඒ කියන්නේ ස්ටොප් අවස්ථාවේදී පරිපථය හඳුනා ගන්න. ඒ වගේම කොළ පාට එක අපි යොදාගන්නේ පරිපථය ඔන් අවස්ථාවේ තියෙද්දි හඳුනා ගන්න. එවනම් අපි දැන් බලමු මේකට සම්බන්ධතා හදන්නේ කොහොමද කියලා. මුලින්ම මම phase 3 මේ විදිහට 4V MCB එකට යොදා ගන්නවා. සමහරක් වෙලාවට ඔයාලට මෙතනට RCCB එකක් උනත් භාවිතා කරන්න පුළුවන් MCB එකකින් පස්සේ. නමුත් මම මෙතන RCCB එකක් භාවිතා කරලා නැහැ. ඔයාලට අවශ්‍ය නම් ඔයාලට භාවිතා කරන්න පුළුවන්. ඊට පස්සේ මම මේ විදිහට මේකෙන් එක ලයින් එකක් අරගෙනවා single phase MCB එකට. ඊට පස්සේ ඒකේ output එක කෙලින්ම overload එකේ 95 96 කියන එකට අරගෙනවා. overload එකේ 95 input එක දීලා overload එකේ 96න් output එක ගන්නවා. ඊට පස්සේ ඒ output එක මම සම්බන්ධ කරනවා stop button එකට. ඔයාලට පේනදී stop push button එකේ output එක මම මේ විදිහට අරගෙන start push button එකට දෙනවා. ඒකේ output එක අරගෙන contactor එකට දෙනවා. contactor මේ විදිහට A1ට මම දෙනවා. ඊට පස්සේ contactor A2 මම නිව්ට්‍රල් එකට සම්බන්ධ කරගන්නවා. අනිවාර්යයෙන්ම contract එක ක්‍රියාත්මක කරන්න නම් A1ට supply එකක් දීලා A2ට නිව්ට්‍රල් එක සම්බන්ධ කරන්න ඕනේ. මම මේ පිළිබඳව motor controlling පරිපථ හඳුන්වා දීමේ වීඩියෝ වල කතා කරා. හින්දා නැවත දැන් කතා කරන්නේ නැහැ. ඊට පස්සේ push button එක මේ විදිහට සමාන්තරගතව සම්බන්ධ කරගන්නවා contactor එකට. ඊට පස්සේ ඒකේ output එක මම මේ විදිහට දෙනවා stop indicator එකට. ඊට පස්සේ push button start push button එකේ සමාන්තරගතව සම්බන්ධ කරගන්නවා start indicator එක. ඊට පස්සේ මේකට normally open switch දෙකක් සමාන්තරගතව සම්බන්ධ කරගන්නවා. ඒ සම්බන්ධ කරගන්නේ self holding සඳහා. මම ඒවා කතා කරා පළවෙනි වීඩියෝ වලදී. නැවත කතා කරන්න නැහැ වෙලාවක් යන නිසා. දැන් අපි බලමු 3 phase එක සම්බන්ධ කරගන්නේ කොහොමද කියලා. මේ විදිහට මම phase 3 වෙන වෙනම overload එකට සම්බන්ධ කරගන්නවා. මෙතන මම මේ phase 3 සඳහා පාට තුනක් යොදාගෙන තියෙන්නේ. අපි මේක overload එකේ 1 3 5 කියන ස්විච් වලට තමයි සම්බන්ධ කරගන්නේ.
ඊට පස්සේ ඕවර්ලෝඩ් එකේ අවුට්පුට් එකෙන් අපි කන්ටැක්ටරේට මේ විදිහට සප්ලයි එක ලබා දෙනවා. ඊට පස්සේ කන්ටැක්ටරේ අවුට්පුට් එක අපි 3 phase motor එකට දෙනවා. මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම මොකක් හරි ප්‍රශ්නයක් තිබ්බොත් අනිවාර්යෙන් කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම අපි දැන් බලමු මේ පරිපථය සංකේත භාවිතා කරලා අඳින්නේ කොහොමද? ඒ වගේම ඒක ක්‍රියාත්මක වෙන්නේ කොහොමද කියන එක පිළිබඳව. සංකේත භාවිතා කරලා අඳිනකොට ඔයාලට පේන ඇති මේ විදිහට මම අවශ්‍ය උපකරණ වල පරිපථ සටහන් ටික සටහන් කරලා තියෙනවා. ඊට පස්සේ මේ විදිහට මම පරිපථය සම්පූර්ණ කරගන්නවා. මුලින්ම සර්කිට් බ්‍රේකර් එකේ 1 2 3ට සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ එකෙන් එක ලයින් එකක් සිංගල් phase MCB එකට දාගන්නවා. ඊට පස්සේ ස්ටොප් බටන් එක, ඊට පස්සේ ස්ටාර්ට් බටන් එක, ඊට පස්සේ ස්ටාර්ට් බටන් එකට සමාන්තරගතව සම්බන්ධ කරලා තියෙනවා කන්ටැක්ටරේ. ඊට පස්සේ කන්ටැක්ටරේ අවුට්පුට් එක මේ විදිහට ස්ටාර්ට් බටන් එක අවුට්පුට් එකට සම්බන්ධ කරලා තියෙනවා. ඊට පස්සේ කන්ටැක්ටරේ A1 A2 ට සප්ලයි දෙනවා. ඊට පස්සේ මම මේ විදිහට සර්කිට් බ්‍රේකර් එකෙන් කන්ටැක්ටර් එකට සප්ලයි දෙනවා. ඊට පස්සේ ඕවර්ලෝඩ් එකට සප්ලයි දෙනවා. ඕවර්ලෝඩ් එකෙන් පස්සේ 3 phase motor එකට මේ විදිහට සප්ලයි එක දෙන්න පුළුවන්. ඊට පස්සේ අපි මේක වැඩ කරන විදිහ බලුවොත් ඔයාලට පේනවා ස්ටාර්ට් බටන් එක ඔප්පුවම 3 phase motor එක කැරගෙනවා. ඒ වගේම ස්ටොප් බටන් එක ඔප්පුවම ආය RPM එක බිඳුවක් වෙලා 3 phase motor එක නවතිනවා. නැවතත් මම මේ ස්ටාර්ට් බටන් එක ගිහුවොත් ඔයාලට පේනවා මේ විදිහට වැඩ කරනවා. අපි හිතමු සමහර විට ඔයාලට තවත් ස්ටාර්ට් බටන් කිහිපයක් ඕන නම් ඔයාලට පුළුවන් මේ ස්ටාර්ට් බටන් එකට සමාන්තරගතව ස්ටාර්ට් බටන් කිහිපයක් දාගන්න. ඒ වගේම ස්ටොප් බටන් කිහිපයක් ඕන නම් ස්ටොප් බටන් කිහිපයකුත් මේ තියෙන ස්ටොප් බටන් එකටම සමාන්තරගතව දාගන්න පුළුවන්. එහෙනම් මම හිතනවා ඩොල් සර්කිට් එක ගැන පිළිබඳව ඔයාලට ලොකු අදහසක් එන්නේ නැති කියලා. ඒ වගේම මොකක් හරි ප්‍රශ්නක් තිබ්බොත් යටින් කමෙන්ට් එකක් දාලා තියන්න. ඒ වගේම ඔයාලට මොකක් හරි පරිපථ සටහනක් ඇඳ ගන්න අවශ්‍ය නම් ඒකත් යටින් සටහන් කරලා තියන්න. එහෙම වුණොත් මම ඔයාලට කියන්නම් ඒක අඳින්නේ කොහොමද කියන එක පිළිබඳව. ඒ වගේම වීඩියෝ එක බලලා ගොඩක් ස්තුතියි. තවත් වීඩියෝ එකකින් නැවතත් හම්බ වෙමු. මම මෙකැනිකල් ලයිෆ්